මෘදු සහ සිනිදුකමෙහි මහඟු භාවය. සමහරු උත්සාහ කරන්නෙම තමන්ගේ චණ්ඩිකම පෙන්නලා හඬ ටිකක් ගොරෝසුවට තියලා බියවද්දලා තමන්ට හෝ තමන්ගෙන් යැපෙන්නන්ට අවශ්‍ය දේ ලබා ගැනීමට. නමුත් මෙලොවටම දායාදයක්ව දෙවිදුන් විසින් අවසන් දූතයා ලෙසට පත් කළ නබිනායක මුහම්මද් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාගේ ජීවිතයේ තිබෙනවා අගනා මඟ පෙන්වීම. එලෙස දරදඩුව සැරව බියවද්දලා කටයුතු කර ලබා ගන්න පුළුවන් දේවල් වලට වඩා අගනා දේවල් මෘදුව සිනිදුකමෙන් යුතුව අත්කර ගන්න පුළුවන් දේවල් පිළිබඳ වූ පණිවිඩ. ආයිෂා රදියල්ලාහු අන්හා තුමිය වාර්තා කරන පොතක් බුඛාරි ග්‍රන්ථයේ මෙලෙස සඳහන් වී තිබෙනවා. එතුමිය පවසනවා එක් අවස්ථාවක යුදෙව්වෝ පිරිසක් නබිතුමාට කිව්වා අස්සාමු අලයික ඔබට විනාශය අත් වේවා යනුවෙන්. අස්සාමු අලයික සාමාන්‍යයෙන් මුස්ලිම් වරුන් අපි එකිනෙකා හමු වෙනකොට අස්සලාමු අලයිකුම් යනුවෙන් පවසනවා නොවේද? නමුත් මේ ටිකක් විකෘති කරලා අස්සාමු අලයික ඔබට විනාශය අත් වේවා යනුවෙන් විට නබිතුමාට වඩා උරණ වුණේ තරහ වුණේ ළඟ සිටි එතුමාගේ බිරිඳ ආයිෂා රදියල්ලාහු අන්හා තුමිය. එතකොට එතුමිය පැවසුවා ඔබට දෙවිඳුන්ගෙන් විනාශය එවැගේම දෙවිඳුන්ගේ ශාපයත් ඔබලාට අත් වේවා යනුවෙන්. එතකොට නබිතුමා පැවසුවා ආයිෂා නියත වශයෙන්ම ඉන්නල්ලාහ රෆීකුන් දෙවිඳුන් ඊ타මත්ම මෘදුවන් කෙනෙක්. ඊ타මත්ම සිනිදුයි. යුහිබ්බුර් රිෆ්ක සිනිදුකමින් යුතුව මෘදුවන්ව කටයුතු කිරීම ඔහුට ඊ타මත්ම කැමැති. ඒ ෆිල් අම්රි කුල්ලිහි සියලු කර්තව්‍යයන් වල. එනිසා මෘදුවන්ව සිට සිනිදුකමින් සිට සෙසු අයට යහපත පැතීමින් බලාපොරොත්තු වෙන්න පුළුවන් වැඩිපුර යහපත්. ඒ නිසා ඒ පිළිබඳව සැලකිලිමත් වෙන්න මෘදුවන්ව ලබා ගන්න පුළුවන් දේවල් මෘදුවම ලබා ගන්න. එයයි සියලු දිනාටම යහපත ගෙන දෙන්නේ.